कैसे तो गुनगुनाए मुस्कुराए छोटी मोटी बातों पे मुंह फुलाए ये नसाकत मेरी आदत पास मुझे लाए नादानिया नादानिया कीजे मुझे नादान හදන්න තමයි යන්නේ. ඉස්සරහට මේ කොණ්ඩ බැඳගෙන ඉන්න ඕනේ. අනේ මම හැමදාම කෑම හදනකොට මම මේ ටී-ෂර්ට් එක ඇඳගෙන අප්පයි ගණන් ගන්න එපා එක. මෙතෙක් ඉන්න ගමන් යන්නේ හදන්නේ. මම අද මෙන්න මේ ටික රික්ස් කපා ගන්න යන්නේ. ඔහොම පේනවනේ මේවා. ගණන් ගන්න එපා. මගේ මූණ පේන්නේ. කපා ගන්න. පටස් කරලා ලිප්ස්ටික් කපාගෙන ඉවර වෙලා දැන් මම මේ හදන කැරට් ටික ගා ගන්න. දැන් පැස්ටා ටික තමයි ඕනේ. ලිප්ස්ුයි කැරට්ුයි ඒ ඕන ටික ඔක්කොම කපාගත්තා. කැරට් කපාගත්තා. ඊට පස්සේ ලික්ස්, ලුණු, කරපිංචා මොනවද කියන්නේ? සුදු ලුණු. මට ඒක පොඩ්ඩක් මේ ටික දාලා තමයි අද හදන්නේ. බලමු හරියයිද කියලා. දැන් මම මේ පැස්ටා එක මේ තැම්බෙන්න තිබ්බා. ඒක තම්බ ගත්තට පස්සේ අපි බලමු මේක හදාගන්න කොහොමද කියලා. මම මැකරෝනි ටික දැන් තම්බ ගත්තා. අපි යමු හදන්න. මේකටම අපි දාගන්නවා සුදු ලුණු ටික. ඊට පස්සේ අපි දාගන්නවා සුදු ලුණුයි දාගන්නවා කැරට් ටික. මම හදලා ඉවරයි. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මගේ මැකරෝනි එක.
දැන් කමු බලන්න රසයිද කියලා. කන්නයි යන්නේ. අපි කාලා බලමු දැන් මේක රසයිද කියලා. රස පාඩම් නම් තියෙනවා. රස වෙයිනේ. උපිරි රහයි. හොඳට තියෙනවා. අත්‍තරම රහයි යන්නේ ඒක. ඔයාලට මේ වගේ කෑම හදන රෙසිපි වීඩියෝ ඕන නම් මේ මගේ විදිහට හදන රෙසිපි වීඩියෝ ඕන නම් ඔයාලා කමෙන්ට් කරගෙන යන්න මම කියන්නම්. ඇත්තට මේව රහයි යන්නේ. මම අද වීඩියෝ එක කරේ අලුවත් පීරන්න නැතුව ගන්න එපා දැන් වැඩි. ලස්සන වීඩියෝ එකකින් ඔයාලා